සුබ දවසක් යාළුවනේ, චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් ඔයාලට අමු කෙහෙල් ඇවරියක් කොහොමද ඉදවන්නේ කියලා දෙනවා. ක්‍රම කීපයක් තියෙනවා. කෙසෙල් ටික කාමර උෂ්ණත්වයේ තියලා ඉදවන්න පුළුවන්. ඉර එළිය කෙලින්ම වැටෙන්නේ නැති වෙන්න ඕනි. කඩදාසි බෑග් එක දාලා තියෙනවා නම් හොඳයි. දවස් දෙකේ ඉඳන් පහක් විතර යනවා මේ ක්‍රමයට. මේ දෙවෙනි ක්‍රමය ගොඩක් සාර්ථකයි. මේ ක්‍රමයේදී ඔයාට ඇපල් ගෙඩියක් ඕනි වෙනවා. මේකෙදී ඇපල් වලින් එතිලීන් කියන ගෑස් එක නිකුත් වෙනවා. මේකෙදි කෙසෙල් ඇපල් එකම කවර් එකට දාන්න ඕනි. කඩදාසි කවර් එකට තමයි අපි දාන්නේ. එහෙම දාලා බෑග් එක හොඳට වහගන්න ඕනි. පැය 24ක් වගේ යනකොට කෙසෙල් කැණ ඉදව ගන්න පුළුවන්. ඔයාට කඩදාසි බෑග් එකක් හොයාගන්න තිබ්බේ නැත්තම් ප්ලාස්ටික් බකට් එකකට දාලා මුඩිය හොඳින් වහන්න පුළුවන්. කෙසෙල් ඇවරිය ටිකක් පැහිලා තියෙන්න ඕනි හැබැයි. ඔයාලටත් මේ ක්‍රමය අත්හදා බලන්න පුළුවන්. කෙසෙල් වලට කාබයිඩ් ගහන ක්‍රමය අනුමත කරන්න බැහැ. ඔයාලත් මේ ක්‍රමය අත්හදා බලන්න. වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්න ඔයාගේ අදහස. වීඩියෝ එකට ලයික් කරන්න, ෂෙයා කරන්න.